ආයුබෝවන් පුතේ හැම දරුවෙක්ටම ඉංග්‍රීසි කමියුනිටි ශ්‍රී ලංකා එකේ ඩිප්ලෝමා පාඨමාලාව පටන් අරගන්නේ කවද්ද කියලා ගොඩාක් අය මගෙන් ප්‍රශ්න අහනවා. හැබැයි පටන් අරගන්න දවස හරියටම පෙබරවාරි 5. පෙබරවාරි 5 වෙනිදා මතක තියාගන්න. අපි කලින් පටන් අරගන්න එක පොඩ්ඩක් ප්‍රමාද කරන්න හේතුව පුතේ අපේ කොන්වොකේෂන් එක BMICH එකේ පැවැත්වෙන පසුගිය අවුරුද්දේ ඩිප්ලෝමාධාරීන්ට තියෙන කොන්වොකේෂන් එක පැවැත්වෙන නිසා ඒකට අපි ලොකු මහන්සියක් අරගන්නවා මේ දවස්වල. මම දැනුත් මේ ඉංග්‍රීසි කමියුනිටි ශ්‍රී ලංකා පරිසරයේ ඉන්නේ මේ වැඩ අතරතුර. ඉතින් ඔයාලා හැමෝම පුතේ දැනුවත් වෙන්න පෙබරවාරි 5 වෙනිදා අපේ කෝස් එක පටන් අරගන්නවා. BMICH එකේ කොන්වොකේෂන් එක තියෙන පෙබරවාරි 3, පෙබරවාරි 5 අපේ අලුත් ඩිප්ලෝමා කෝස් එක පටන් අරගන්නවා. ඒ ලෙවල් කරපු අයට, ඒ ලෙවල් කරපු අයට විතරක් නෙමෙයි, රැකියා කරන අයටත් ඒකට ජොයින් වෙන්න පුළුවන්. පස්වෙනි බ්‍රහස්පතින්දා තමයි පටන් අරගන්නේ ඉතින් මේ කෝස් එක. ඉතින් හැමෝම සම්බන්ධ වෙන්න, ප්‍රමාදය ගැන පොඩ්ඩක් කමනාප වෙන්න එපා. මේක විශේෂ පණිවිඩයක් විදිහට මම දැම්මේ. එහෙනම් thank you. පස්වෙනිදා අපි හැමෝම හම්බෙමු.